ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ රූ සීක්‍රට් YouTube channel එකට. අපේ YouTube channel එක subscribe කරලා අපි දාන අලුත්ම වීඩියෝ ගැන ඉක්මනින්ම දැනගන්න bell icon එකත් click කරන්න. අද කියලා දෙන්න හදන්නේ හැමෝටම වගේ වැදගත් වෙන දෙයක් ගැන. ඒ තමයි අපි දන්නවනේ අපේ රූපලාවන්‍ය සත්කාරවලදී නැතිවම බැරි දෙයක් තමයි කෝමාරිකා කියන්නේ. මෙන්න මේ කෝමාරිකා ජෙල් අපේ ගෙදරදිම අපේ රූපලාවන්‍ය සත්කාරයන් වලට යොදා ගන්න විදියයි ඒව කල් තියාගන්න කොහොමද කියලායි තමයි අද කතා කරන්න හදන්නේ. සමහි තෙතමනය ආරක්ෂා කරගන්න, සම පැහැපත් කරගන්න, කුරුලැලප කැලල් ඉවත් කරගන්න, ඒ වගේම ඔයිලි ස්කින් තියන අයට ගොඩක්ම විශේෂ වෙන දෙයක් තමයි මේ කෝමාරිකා කියන්නේ. හිසකෙස් සත්කාරයන් වලටත් අනිවාර්යයෙන්ම යොදා ගන්න දෙයක්. අපි දන්නවා වෙළඳ පොලේ ඕන තරම් ඇලෝ ජෙල් නිෂ්පාදන තියෙනවා. හැබැයි ඒව ගොඩක් ඒවා 100%ක්ම ස්වාභාවික ඇලෝ සාරයෙන්, ඒ කියන්නේ කෝමාරිකා සාරයෙන් යුක්ත වෙන්නේ නැහැ. ඉතින් අපිට කිසිදු මුදලක් වැය කරගන්න නැතුව ස්වාභාවික කෝමාරිකා ජෙල් ගෙදරදිම හදලා කල් තියාගන්න විදිය ගැන තමයි අද අපි කතා කරන්න හදන්නේ. මේකට වැඩි දෙයක් ඕන වෙන්නේ නැහැ. ඕන වෙන්නේ කෝමාරිකා ඉත්තක් විතරයි. ඉතින් මම මේ අරන් තියනවා වගේ ලොකු කෝමාරිකා ඉත්තක් ගන්න පුළුවන් නම් එයාට එක ඉත්තක් ප්‍රමාණවත්. එහෙම නැතුව පොඩි ඉති ගන්නවා නම් ඔයා පොඩි කෝමාරිකා ඉති 3-4ක් විතර ගන්න. කෝමාරිකා ඉත්තක් කපා ගන්නකොට ඔයා කඳෙහි මුලින්ම කපා ගන්න පුරුදු වෙන්න. ඒ වගේම තමයි කෝමාරිකා ඉත්තෙන් මදේ වෙන් කරගන්නකොටත් අපිට ටිකක් සැලකිලිමත් වෙන්න වෙනවා. අපි බලමු කොහොමද කෝමාරිකා ඉත්තකින් කෝමාරිකා මදේ වෙන් කරගන්නේ කියලා. මුලින්ම අඟල් 2-3 පමණ කෑලි වලට කෝමාරිකා ඉත්ත කපා ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ කපපු කෝමාරිකා කැබලි ටික වතුර භාජනයකට දාලා විනාඩි 20ක් විතර තියන්න. ඒ විනාඩි 20ක් විතර තිබ්බට පස්සේ මෙන්න මෙහි දෙපැත්ත, ඒ කියන්නේ දෙකලවර හොඳින් අතුල්ලලා පිරිසිදු කරගන්න ඕනේ. මොකද ඔයාලා දන්නවනේ කෝමාරිකා අපි කපනකොට කහ පාට දියරයක් අපිට දකින්න හම්බ වෙනවා. මේක ගොඩක් අයට අසාත්මිකතා ඇති කරන්න පුළුවන්. ඒ කියන්නේ කසනවා වගේ තත්ත්වයන් ඇති වෙනවා. මෙන්න මේ නිසා අපි ඒ කහ පාට දියරය හොඳින් ඉවත් වෙනකන් හොඳින් පිරිසිදු කරගන්න ඕනේ. මේ විදිහට පිරිසිදු කරගත්තට පස්සේ මේ කෝමාරිකා කැබලි වල දෙපැත්ත කපලා අපිට මැද තියෙන මදය වෙන් කරගන්න පුළුවන්. මේක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි, අපිට පහසුවෙන්ම කරගන්න පුළුවන් දෙයක්. මේ විදිහට කෝමාරිකා මදය වෙන් කරගත්තට පස්සේ ඒ ටික අපි හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මතක තියාගන්න මේ කෝමාරිකා ටික බ්ලෙන්ඩ් කරනකොට මේකට වතුර එකතු කරන්න ඕනේ නැහැ. තනිකරම කෝමාරිකා මදය පමණක් බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ මේ බ්ලෙන්ඩ් කරපු කෝමාරිකා දියරය අපි අයිස් ට්‍රේ එකකට දාගන්නවා. ඊට පස්සේ අපිට මේක පැය 3-4ක් විතර ෆ්‍රීස් වෙන්න තියන්න පුළුවන්. මේ විදිහට හදාගත්තු කෝමාරිකා අයිස් කියුබ් අපිට ගොඩක් කල් තියාගෙන යූස් කරන්න පුළුවන්. සමහර අය මේ විදිහට හදාගන්න අයිස් කියුබ් කෙලින්ම සමහි ආලේප කරන්න කැමති නැහැ. ඉතින් එහෙම අයට පුළුවන් මේක සුදු රෙදි කෑල්ලක, ඒ කියන්නේ කපු රෙදි කැබැල්ලකින්, පිරිසිදු කපු රෙදි කෑල්ලකින් ඔත්තලා අරගෙන සමහි ආලේප කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගන්න අයිස් කියුබ් ඔයාලට අවුරුද්දක කාලයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ කොහොමද කෝමාරිකා සාරය, ස්වාභාවික කෝමාරිකා සාරය කල් තියාගෙන භාවිතා කරන්න කියලා. ඉතින් මේ වගේ අලුත් රූ රහස් දැනගන්න අපේ රූ සීක්‍රට් YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක්.